රටේ ආරක්ෂාව පිළිබඳ ප්‍රශ්නයක් තියෙනවා. හැබැයි කොමන්පිල්ල මහත්තයා කියනවා නම් මේකට සුදුසු ආරක්ෂාව පිළිබඳ ලංකාවේ ඉන්න දක්ෂතම පුද්ගලයා කියලා මම ඒක නිවැරදි කරනවා. මට පේන හැටියට දැනට ලංකාවේ ඉන්න දක්ෂම ආරක්ෂාව පිළිබඳ ඉන්න එක්කෙනා තමයි අපේ සරත් ෆොන්සේක මහත්තයා. එතුමා තමයි හමුදාවේ නායකයා හැටියට එදා නායකත්වයේ දුන්නේ. ඒ විතරක් නෙවෙයි හමුදාවට බැඳිච්ච දවසේ ඉඳන් අවසාන විශ්‍රාම යන තෙක්ම හමුදාවේ සටන් කරපු පුද්ගලයෙක්. ඔය ගමන්පිල්ල මහත්තයා කියපු නම යුද්ධෙට බයේ මේ රට දාලා පැනලා ඇමරිකාවට ගිය කෙනෙක්. දහනව වන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනය පිළිබඳවද මාධ්‍යවේදීන් මෙහිදී ප්‍රශ්න කළා. ධනමය සංශෝධනය අපි ඔක්කොම අතිස්සුවා. අපි කණ්ඩායමේ ඒකාබද්ධ විපක්ෂයේ සියලු දෙනාම එදා තීරණයකට ගත්ත හුඟක් දිනෙක හැම දිනාම වගේ අපි 19ට සහයෝගය දිය යුතුයි කියලා. ඉතින් අපි ඔක්කොම අත උස්සපු අය. මේ 19 එපයි කියලා දැන් කිව්වට. හැබැයි අත උස්සපු නැති එක්කෙනෙක් ඉන්නවා. ඒ තමයි එදා හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී සරත් වීරසේකර මහත්තයා. එතුමා ඒකට විරුද්ධව ඡන්දෙ දුන්නා. අනිත් ඔක්කොම 19 සම්බන්ධව අත උස්සලා ඡන්දෙ දීපු අය. ඉතින් දැන් 19 හොඳ නැහැ කියලා කියන්නේ කොහොමද? ඔක්කොම ඡන්දෙ දීලා මේ 19 හොඳ නැතිව ඇති. නමුත් අපි ඔක්කොම අතීස්සුවා.